කොහොමද ඔයාලට සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේක තුලා ඉන්නේ SL passive income YouTube channel එකත් එක්ක. මම videos දෙකක් ගෙනාවා මේ binance එකේ botla use කරලා. Bit trading කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි actively සහභාගී වෙන්නේ නැතුව මේ grid එකක් හදලා botla use කරලා අපි මුකුත් නොකරුවත් right? Automatically trade system එකක් binance එකේ තියෙනවා ඒක තමයි grid trading කියලා කියන්නේ ඉතින් මේ grid trading ගැන මම කලින් වීඩියෝ එකක් ගෙනාවා ගොඩක් අයගේ ලොකු ඉල්ලුමක් තිබුණා ඒ වගේ වීඩියෝස් වලට මොකද ඇත්තටම grid trading වලදී ගොඩක් වෙලාවට අපි profit එකක් ගන්න පුළුවන් normally අපි trade කරනවට වඩා bot එකක් use කරලා trade කරනකොට අපිට profit ගන්න chance එක ටිකක් වැඩි මම කියන්නේ හැම වෙලේම profit වෙනවා කියලා හැබැයි අපිට profits ගන්න තියෙන chance එක ගොඩක් වැඩි botla use කරලා trading කරනකොට ඒ වගේම ගොඩක් අය කැමති ඒකයි මේ bot trading වලට විශේෂයෙන්ම binance එකේ දැන් මේ මොහොත future trading වෙන ප්‍රමාණයෙන් ගත්තොත් ඒකේ 60%කට වඩා ගොඩක් වෙලාවට trading වෙන botsla use කරලා ඉතින් ඒක තමයි මේ botla use කර trade කරන එක අනිවාර්යයෙන්ම ඉගෙනගෙන ඔයාලා තියෙන්න ඕනේ ඒ වගේ මේක යූස් කරන් ටිකක් පුරුදු වෙලා තියන්න මොකද ඒක ගොඩක් වැදගත් මේ ක්‍රිප්ටෝ කරන්සි වලින් ලොකු ගමනක් යනවා නම් හරි ඉතින් මේ ගොඩක් දෙනෙක් කිල්ලුවා මේ grid trading ගැන තව ඉස්සරහට වීඩියෝස් කරන්න කියලා විශේෂයෙන්ම grid trading ගැන මුලින්දම ටිකක් පැහැදිලි කරන්න කියලා ගොඩක් අය ඉල්ලීමක් කරා ඒක නිසා මම ඒක ගැන තව වීඩියෝ එකක් ගෙනාවා මේකෙදි මම grid trading එකක් වෙන්නේ කොහොමද කියන එක හොඳට පැහැදිලි කරන්නම් ඔයාලට grid trading platform එකට එන්න ඔයාලා මෙතන binance එකේ derivatives වලට ගිහිල්ලා USD M future කියන එක තෝරගන්න. එතකොට ඔයා මේ binance එකේ future trading platform එකට එනවා. වීඩියෝ එකට යන්න කලින් ඇත්තනම් කියන්න ඕනේ ඔයාලා channel එකට අලුත් එක්කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද මේ channel එකෙන් අපි ඉස්සරහට cryptocurrency ගැන විතරක් නෙවෙයි online අපිට earn කරන්න පුළුවන් තියෙන ක්‍රම සහ genuine විදිහට income එකක් online කොහොමද හදාගන්නේ කියන එක මම ඉස්සරහට ගොඩක් කතා කරනවා. ඉතින් අනිවාර්යයෙන් channel එකත් එක්ක එකතු වෙන්න subscribe කරන්න නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒ වීඩියෝස් එනවා. එතකොට ඒව බලලා ඔයාලට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. අනික් වැදගත්ම කාරණේ තමයි මේ channel එකේ මම කරන්නේ නැති දෙයක් ඔයාලට කියන්නේ. අනිවාර්යෙන් මම කරලා සාර්ථක වුණු දෙයක් විතරයි ඔයාලට මම මේ channel එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද බොරුවට views ගන්න මේ අර click baits කියලා කියන්නේ කියන්නේ thumbnail එකේ මම කවදාවත් දාන්නේ දවස් $10,000ක් හොයන්න පුළුවන් දවස් $100ක් හොයන්න පුළුවන් කියලා. මොකද එහෙම හොයන්න එහෙම පොරොන්දු දෙන්න බෑ. මේක කාලයක් තිස්සේ දවස් $10,000ක් හොයන්න පුළුවන් තමයි. හැබැයි ඒක කාලයක් තිස්සේ පුරුදු වෙන්න ඕන දෙයක්. අවුරුදු කීපයක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කොයිම වෙලේකවත් ඔයා අද ඔන්ලයින් earn කරන්න ඇවිල්ලා ඊළඟ සති වාට දවස් $10,000ක් හොයන්න කිසිම අවස්ථාවක බෑ. ලොකු වාසනාවක් තිබ්බොත් පුළුවන්. නෝ නැතුව කිසිම අවස්ථාවක එහෙම කරන්න බෑ. ඒකට හොඳට ඉගෙනගෙන මාස 6ක් අවුරුද්දක් හොඳට කැප වෙලා ඔන්ලයින් ගෙන ඉගෙනගෙන ඔන්ලයින් earn කරනවා තමයි එහෙම කරන්න පුළුවන්. ඒක නිසා බොරුවට රැවටෙන්න එපා. එක එක ක්‍රමවලට ගිහිල්ලා නිකන් අතේ තියෙන සල්ලි නාස්ති කරගන්න එපා. අනිවාර්යයෙන්ම එක ෆීල්ඩ් එකක් Tamange තෝරගෙන ඒ ෆීල්ඩ් එකෙන් ඉස්සරහට එන්න ඒ ෆීල්ඩ් එක ගැන හොඳට පරතරයට අධ්‍යයනය කරලා ඒකින් earn කරන්න ඊට පස්සේ අනෙක් ෆීල්ඩ්ස් වලට යොමු වෙන්න right මම ගොඩක් අයගේ දකින්න දෙයක් තමයි එක ෆීල්ඩ් එකක් පටන් ගන්න දැන් ක්‍රිප්ටෝ කරන්සි මාසයක් විතර කරලා ඒක නවත්තලා වෙන එකකට යනවා YouTube වලට යනවා ඒකලා ඒක මාසයක් නවත්තලා Fiverr වලට යනවා ඊට පස්සේ ටික දවසකින් drop shipping වලට යනවා එහෙම නෙවෙයි ක්‍රිප්ටෝ කරන්සි කරනවා නම් ඒක මාස 6ක්වත් අඩු මේකට යොමු වෙන්න right ඊට ඒ කියන්නේ සතියෙන් දෙකේ මාරු වෙන්න යන්න එපා. right. වාට එක බෑ කියලා හිතනවා වෙන එකට යන එක වෙනම දෙයක්. හැබැයි හැම වෙලේම මෙහෙම මාරු වෙ යන්න එපා. ඒකට කියන්නේ shiny object syndrome කියලා. right. ඒ කියන්නේ අපිට දැන් shiny object කියන්නේ අපිට හිතෙනවා මේක අපිට මීට වඩා earn කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මෙහෙම දැන් හිතනවා ඔයාලා crypto currency කර කර ඉන්නකොට එක්කෙනෙක් වීඩියෝ එකක් දානවා YouTube වලින් ඔයාලා channel එකක් open කරලා දවසට මාසෙට අනිවාර්යෙන් $10,000 $2,000ක් නිකන් ඉඳලා වීඩියෝ අප්ලෝඩ් කරලා හොයන්න පුළුවන් කියලා. ඒතර ඔයා කරන් ක්‍රිප්ටෝ කරන්සි කරන එක නවත්තලා YouTube channel එකක් හැල ඒක කරන්න යනවා.
ඊට පස්සේ තව ටික දවසක් YouTube channel එක කර කර ඉන්නකොට වෙන එකෙක් මොනවා හරි වීඩියෝ එකක් දානවා drop shipping කරලා මාසෙට ලක්ෂ 20ක් විතර හොයපු එක්කෙනෙක්ගේ මොනවා හරි statistics දානවා. එතකොට ආයෙ එක දැක්කම අම්මට සිරි drop shipping වලින් ලොකු ගාණක් ගන්න පුළුවන් අ drop shipping වලට යනවා. අන්න ඒක තමයි කියන්නේ shiny object syndrome කියලා. අන්න ඒක online වලදී අනිවාර්යයෙන්ම වළක්වා ගන්න ඕනේ. Right? මොකද shiny object syndrome එක online වලට ගොඩක් බලපාන්නේ online කියන්නේ ලොකු මහා සාගරයක් වගේ තියක්. Right? මේක අපිට එක දෙයක් නෙමෙයි ලොකු ගොඩාක් දේවල් තියෙන online earn කරන්න පුළුවන්. හැබැයි ඔය හැමදේම පටලගත්තොත් කිසිම දෙයක් හරියට කරන්න බෑ. ඒ කියන්නේ එක දෙයක් කරන්න cryptocurrency මොනවා හරි steady income එකක් හදාගන්න. ඊට පස්සේ YouTube වලට එන්න. YouTube channel එකක් හදනවා නම් ඒක ගැන මම ඉස්සරහට videos දාන්නම් YouTube channel එකක් කොහොමද හරියට හදාගන්න කියලා. ඊට පස්සේ ඒක කරනවා ඒක යම්කිසි තැනකට ආවට පස්සේ වෙන එකට යොමු වෙන්න. Right? ඉතින් ඒක නිසා ඉතින් ඒව ගැන හොඳට කල්පනා කරලා ඉස්සලා එක ෆීල්ඩ් එකකින් ස්ථාවර වෙලා අනිත් ෆීල්ඩ් එකට යන්න නිකන් බොරුවට එකින් එකට ගිහිල්ලා කිසිම දෙයක් නැතුව ඔන්ලයින් අතහැරලා දාන්න තත්ත්වයකට පත් වෙන්න එපා. හරි අද වීඩියෝ එකට ගියොත් එහෙම මෙතන ෆියුචර් ප්ලැට්ෆෝම් එකට ආවට පස්සේ මෙතන ග්‍රිඩ් ට්‍රේඩින් කියලා මෙතන වල පේනවා ඇති. මෙතන ග්‍රිඩ් ට්‍රේඩින් කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. හරි මේ ග්‍රිඩ් ට්‍රේඩින් වලට අලුත් එක එන්න මේ ග්‍රිඩ් ට්‍රේඩින් කියලා කියන්නේ වෙන ප්ලැට්ෆෝම් වල බොට් ට්‍රේඩින් කරනවා කියන එකටම තමයි. මේ ග්‍රිඩ් ට්‍රේඩින් වෙන විදිහ මම දැන් අද පැහැදිලි කරනවා ඔයාලට. හරි මේ විදිහට ඔයා ග්‍රිඩ් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකට එනවා. හරි අපි බලමු දැන් මෙතන මේ මම කලින් වීඩියෝස් වල කතා කරා මෙතන මේ න්‍යූට්‍රල් මොකද්ද ලෝන් මොකද්ද ෂෝට් කියන්නේ මොකද්ද කියලා. ෂෝට් කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා නම් ෂෝට් පැත්තෙන් යනවා. ඒතකොට ග්‍රිඩ් එක යූස් කරන්න නැත්නම් මේ බොට් ට්‍රයි කරන්නේ පුළුවන් තරම් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා කියලා හිතලා ට්‍රේඩ් එකට යන්න. ලෝන් කියන එක ගත්තොත් එහෙම මේක බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා කියලා හිතලා තමයි binance ට්‍රේඩ් කරන්න යන්නේ. මම නම් normally neutral ගන්න. ඒක ලේසි. isolated කියන්නේ අපි වා මෙතන යොදවපු ගානේ විතරයි ට්‍රේඩ් එකට වැටෙන්නේ. මෙතන cross කියලා තියෙනවා. ඒ cross කියන එකට ගියොත් එහෙම මේ යොදවපු ගාන විතරක් නෙවෙයි ඔයාගේ collateral විදිහට ඔයාගේ wallet එකේ තියෙන ඕන ප්‍රමාණයක් මේකට ඇදලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් isolate එකේ ඉන්න. මෙතන leverage කරන්න පුළුවන්. මම 20x මෙතෙන් දැම්මට අනිවාර්යෙන්ම ඔයාලා පටන් ගන්නකොට මේ 1x වලින්වත් පටන් ගන්න. බොරුවට මේ මේවා දාගෙන profit ගන්න කියලා මේ 20s 50s දාන කරන්න එපා. loss වෙන තියෙන chance එක වැඩි. loss වුණොත් ඔයාගේ අතේ තියෙන wallet එකේ තියෙන සේරම USD නැතුනොත් නිකන් අපරාධයක් වෙනවා. ඊට පස්සේ lower price එක upper price එක ගැන මම කලින් කතා කරා. lower price එක කියන්නේ මේ grid එක move වෙන්න ඕනේ. දැන් මෙතන බලනකො මෙතන දැන් price එක ගැන 43340 නේ. මම හිතනවා grid එක 40000 ඉඳන් 45000 වෙනකන් තමයි මගේ ට්‍රේඩින් එක යන්නේ කියලා ඔයාලට ඒ ගාන දාන්න පුළුවන්. මේක තෝරගන්න විදිය ගැන මම ඔයාලට කියන්නම්. මේ grid ගාන තමයි අද මම ලොකුවට කියන්න යන්නේ. මෙතන grids ගාන ඔයාලට දාන්න පුළුවන්. grid දෙකේ ඉඳන් 149 වෙනකන් දාන්න පුළුවන්. හරි මේ grid එකක් කියන්නේ මොකද්ද කියලා දැන් අපි බලමු. හරි මේ grid එකක් කියලා කියන්නේ ඇත්තටම මේ buy and sell කරන අවස්ථාවල තමයි මේ grid එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ මෙහෙම ගමු දැන් අපි හරි මම මෙතන bitcoin chart එකේ මගේ grid එකේ lowest එකයි upper price එකයි මෙහෙම තෝරගන්නා. මෙතන දැන් මට යන්නේ 43400 එන්නේ. ඒතර මම හිතනවා මේක මේ 43000 විතර මම lower amount එක දාගන්නවා කියලා. lowest grid එකේ lowest එක 43000 විතර දාගන්නවා. right. ඊට පස්සේ මම මේකේ upper limit එක grid එකේ දාගන්නවා. හිතන්න 43800 right. නැත්නම් මම මේ හරින 44000 දා ගන්නවා. හරි. ඔන්න මම දැන් grid එකේ upper price එකයි lower price එකයි දාගත්තා. ඒතකොට මම basically binance එකට කියන්නේ මගේ මේ trading එක මේ bot වැඩ කරන්න ඕනි මෙන්න මේ price පරතරය තුල විතරයි. 44000ත් 43300ත් අතර තමයි මේ trading සිද්ධ වෙන්න ඕනි. 44000න් එළියට පැන්නත් 43000න් එළියට ආවත් මේ ට්‍රේඩ් එක නවත්තන්න කියලා තමයි මම මේ කියලා තියෙන්නේ බොට් එකට. binance එකේ මේ සිස්ටම් එකට මම කියලා තියෙන්නේ. ඒක අනිවාර්යෙන් මේක ට්‍රේඩින් එක වෙන්නේ මේක ඇතුලේ. හරි. මොකද්ද මේ grid එකක් කියන්නේ කියලා අපි දැන් බලමු.
ඒකම කහපාටින් දා ගන්න ග්‍රිඩ් එකක් කියලා කියන්නේ මේ මම තෝරගත්ත මේ ප්‍රයිස් පරතරය ඒ කියන්නේ ප්‍රයිස් රේන්ජ් එක ඇතුලේ ට්‍රේඩින් වෙන්න පුළුවන් වාර ගන්න හිතන්නකො ඔය ග්‍රිඩ් දෙකයි යූස් දෙකයි දැම්මේ කියලා ග්‍රිඩ් දෙකක් දැම්ම නම් මෙහෙම එකක් මෙතනින් වැටෙනවා right අනෙක් ග්‍රිඩ් එක මෙතනින් වැටෙනවා right එතකොට ග්‍රිඩ් දෙකයි ඒ කියන්නේ මාකට් එක ඩවුන් වෙනකොට මෙයා මෙතෙන්දී සෙල් ලෝඩර්ස් දාගෙන දාගෙන යනවා මෙතෙන් සෙල් ලෝඩ් එකක් දානවා මෙතෙන් සෙල් ලෝඩ් එකක් දානවා බොට් ඔටෝමැටිකලි බොට් දානවා ඊට පස්සේ දැන් ඔයාක ඇති මේ ප්‍රයිස් රේන්ජ් එකේ ප්‍රයිස් එක මූව් වෙනවා කියලානේ ඇත්තටම මෙතෙන්දී අපි මේ කරන්නේ මේ ප්‍රයිස් එක එහෙම එහෙ වෙනකොට අපි ප්‍රොෆිට් ගන්න එක තමයි කරන්නේ ප්‍රයිස් එක එක මට්ටමක් තියෙනවා නම් දැන් 43000 ප්‍රයිස් එක තියෙනවා අපි ප්‍රොෆිට් ගන්න බෑ ප්‍රයිස් එක උඩට පල්ලට යනකොට තමයි ප්‍රොෆිට් එක අපිට එන්නේ ඒතර පල්ලට එනකොට මෙයා සෙල් ලෝඩර්ස් මේ මෙතෙන්දි සෙල් ලෝඩ් එකක් දානවා මෙතෙන්දි සෙල් ලෝඩ් එකක් දානවා මාකට් අප් වෙනකොට මෙතෙන්දි සෙල් ලෝඩ් එක කම්ප්ලීට් මෙතෙන්දි කම්ප්ලීට් නම් මෙතෙන්දි ආය බයි ලෝඩ් එකක් වැඩිනවා ඕක තමයි වෙන්නේ දැන් බ්‍රිඩ් එකක් දාගත්තොත් මේක ග්‍රිඩ් එක මේ තව ග්‍රිඩ් එක ඒතකොට ට්‍රේඩින් කරන්න තියෙන බොට් ට්‍රේඩ් කරන්න තියෙන අවස්ථාව සීමිතයි හිතන්නකෝ ආ ට්‍රව බොට්ලා දාගන්නවා කියලා සෝරි ග්‍රිඩ් දාගන්නවා කියලා නේ දැන් මම නම් සාමාන්‍යයෙන් ග්‍රිඩ් අනිවාර්යෙන් 10කට වඩා දා ගන්නවා නේ මම මේ නිකන් ඇඳලා පෙන්නන්නේ මේක මෙහෙම කොහොමවත් සඳහන් වෙන්නේ නැහැ මේක මම නේ ඇඳලා පෙන්නන ඔයාලා තේරුම් ගන්න පුළුවන් වෙන්න හරි දැන් මෙතන බලන්න ග්‍රිඩ් කීයක් තියෙනවද කියලා මෙතන ග්‍රිඩ් මම ඇඳගත්තා ग्रिड अटाक मंग ऐंड करते हैं तो उन्हें मेथेन दी बेन ने हरी ये तो कोने मेथेन दी बेन ने बिटकॉइन नेम प्राइस से कमी हम आडू एक ने ये ना कोटे राइट मैं हम आडू एक ने ये ना कोटे मैं आ मेथेन दी सेल लोडे का दाना मेथेन दी दाना मैं आटा कामना सेल लोडर्स एक मैं ठीक है सेल लोडर्स दाग ने ना पुलवा चला मैं आप पे ना कोटे ये सेल लोडर्स कंप्लीट चला या बाइक करन उड़ते आ रहा राइट ये तो कोटे दें आय मार्केट का डाउन ना कोटे मैं मैं ग्रिड गाने थी मैं कहाँ पार्टी मांगने लगा था ग्रिड्स ने ये ग्रिड वाले थी मैं सेल ओर्डर्स दागन दागन है विला आयुट ट्रेन को देगा बाय ओर्डर्स तो नहीं कंप्लीट पेगन वेगन है हाँ और नो का तमाम भी नहीं इतनी मार्केट के में हम पाल टेन डूड टेन में हम पट हम मार्केट के क्या ने वॉलेटी के वैली वेनो कोटा मार्केट के में हम उड़टा पाल टेन कोटा आप इटा में थैंग वेज प्रॉफिट करना पुलवा है बहिता ना मार्केट को हम गिह लेकर पार मित्रिंग वो उड़टा गिह ला මේ ප්‍රයිස් ලිමිට් එකෙන් උඩට ගියා කියලා. ඔහොම. උඩට යනකොට මෙතෙන් ට්‍රේඩින් එකක් වෙන්නේ නැහනේ. දැන් හිතන්න මෙතනින් පස්සේ ට්‍රේඩ් එකක් වෙන්නේ නැහනේ. මොකද මම බොට් කියලා තියෙන්නේ ට්‍රේඩ් කරන්න කියලා මේ ප්‍රයිස් පරතරය තුල විතරයි. 44000යි 43300 විතරයි ට්‍රේඩ් එක දාන්න කියලා තියෙන්නේ. එතකොට මේ ප්‍රයිස් පරතරයෙන් එලියට ගියාම මේක ට්‍රේඩ් එක වෙන්නේ නැති නිසා අපිට ලොස් එකක් තමයි දිගට වෙන්නේ ලොස් එකක් වෙන්නේ. මොකද මේ අන්තිමට දාපු පොසිෂන් එක ඇක්ටිව් වෙලා තියෙන්නේ. එතකොට මේ ලොස් එකක් තමයි වෙන්නේ. එතකොට අපි මේක මෙතෙන්දී විජිලන්ට් වෙලා මෙතෙන්දී එලියට යනවා නම් ගොඩක් එලියට යනවා කියලා හිතෙනවා නම් මෙතන අපිට අඳින්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින්ස් එහෙම අඳින්න පුළුවන් නේ. මම කලින් කියලා දීලා තියෙනවානේ. ඒ ට්‍රෙන්ඩ් ලයින් එහෙම ඇඳගත්තට පස්සේ එතන ට්‍රෙන්ඩ් ලයින් කඩාගෙන එලියට යනවා නම් නයි නැත්නම් සපෝට් ලයින් නැත්නම් රෙසිස්ටන්ස් ලයින්ස් කඩාගෙන එලියට යනවා නම් මේ හරියදී නයි. එතකොට අපිට මෙතෙන්දී අපේ ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න පුළුවන්. එතකොට මේ අන්තිම පොසිෂන් එකට විතරයි අපිට ලොස් එකක් එන්නේ. මේ අනිත් ගත්ත තැන්වලදී අපේ ප්‍රොෆිට් එක අපිට ඉතුරු වෙනවා. ඔන්න ඕක තමයි සරලව ග්‍රිඩ් ට්‍රේඩින් කියලා කියන්නේ. හරි. අපි දැන් අපේ ග්‍රිඩ් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකට ආවොත් එහෙම හරි. මෙතන මම අදත් ඔයාලට ලයිව් විදියට ග්‍රිඩ් එකක් දාලා පෙන්නන්නම්. මෙතන මම ප්‍රයිස් රේන්ජ් එක ගන්නම්. පොඩි අඩු ප්‍රයිස් රේන්ජ් එකක් දාමු 33500යි ගොඩක් මේ වෙලාවේ ප්‍රයිස් එක මූව් වෙන්නේ නැති නිසා මම දාන්නම් 33600යි 33200යි right lowest price එක सॉरी 43000 43200යි
අපර් ප්‍රයිස් එක 43600යි මම මෙතන ඉනිෂියල් මාර්ජින් එක විදිහට මෙතන මම 20x සයින් කළා මෙතන 10x වගේ දාගන්න right ඊට පස්සේ මෙතන මම යූස් කරනම් ග්‍රිඩ් ගන්න අපි දාගමු 10ක් වගේ right මම යූස් කරන මාර්ජින්ස් ඩොලර්ස් 50ක් යා ඉල්ලනවා මිනිමම් මම 51 ඩොලර්ස් දාමු right right හරි දැන් ඊට පස්සේ ක්‍රියේට් කියන එක ක්ලික් කරමු ඊට පස්සේ ඔයාගේ ක්‍රියේට් කරන්න යන බොට් නැත්නම් ග්‍රිඩ් එක යන තොරතුරු මෙතන එනවා එතන කන්ෆර්ම් දාමු හරි දැන් අපේ බොට් අපේ ග්‍රිඩ් එක ක්‍රියේට් වුණා අපි බලමු කොහොමද දැන් මේක ෆන්ක්ෂන් වෙන්නේ කියලා මෙතන ඔයාට පේනවා දැන් මෙතන පල්ලට ආවට පස්සේ මෙතන රනින් තැන දැනට ඔයාට යන ග්‍රිඩ් එක පෙන්වනවා එතන views view වලට ගියාට පස්සේ ඔයාට මේ view දැනට ග්‍රිඩ් එකේ status ටික බලා ගන්න පුළුවන් මෙතන දැනට මගේ complete වෙලා නැහැ දැනට working grids 10ක් තියෙනවා අපි බලමු right මේ විදිහට තමයි ග්‍රිඩ් එක දාලා තියෙන්නේ අපි බලමු මේක ඉස්සරහට මොකද වෙන්නේ කියලා හරි මම වීඩියෝ එක ටිකක් ෆෝස් කරලා ඉස්සරහට මේක මොකද උනේ කියලා ඔයාලට පෙන්නන්නම් මම මේ හදපු ග්‍රිඩ් එක මම දැනට මේ පැය භාගයක් විතර right පැය භාගයක් විතර රන් කරා ඔයාලට පේනවා ඉතින් දැනටම ප්‍රයිස් රේන්ජ් එක දැනටත් තියෙන්නේ ප්‍රයිස් එක දැන් තියෙන්නේ 43400 මම මේක දැම්මේ 43200යි ලිමිට් එක 43600යි කියලා ඉතින් ඔයාලට පේනවා දැනටම මෙතන මට ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා Total profit එක 0.26 right realized profit එක 0.2යි percentage එකක් විදිහට unrealized pnl එකක් මෙතන තියෙනවා හරිද අප මෙතන මම දැනට පැය භාගයේ මේක රන් කරේ right පැය භාගයේ සාමාන්‍යයෙන් මේක දවසක් දෙකක් වුණත් රන් කරන්න පුළුවන් එතකොට මේ profit එක ගොඩක් වැඩි වෙනවා right මම මේක පෙන්වන්න ඕන නිසා දැන් මෙතන පැය භාගයක් රන් කරලා බැලුවේ හරි මෙතන view ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන completed එකට ගියොත් එහෙම දැනට grid 16ක් complete වෙලා තියෙනවා trades 16ක් ඉහිලා තියෙනවා ඔයාලට පේනද මේ හැම එකක්ම win කරපුවා right පොඩි ප්‍රමාණ වලින් තමයි 0.02 ඩොලර්ස් එක grid එක profit එක මට හම්බෙලා තියෙන්නේ හැබැයි 0.02 වුණත් right මම win කරපු එක තමයි කරලා තියෙන දිගටම right ඔයාලට පේනවා ඇති හරිද ඊට පස්සේ මෙතන working grid වලට ගියොත් එහෙම ඔයාලට පේනවා මම දාපු grid වලින් 43200න් lowest limit එක මම අර low price එකේ නුත් grid මේකක් වැටලා තිනවා 43600 නුත් වැටලා තිනවා මේ දෙක අතර තමයි දැන් trade එක යන්නේ මම trading එකක් මෙහෙම grid එකක් දැම්මම කරන දෙයක් තමයි සාමාන්‍යයෙන් මෙතන දැනට මාකට් එකේ ප්‍රයිස් එක මම හැම වෙලෙම බලනවා ඒක මගේ ග්‍රිඩ් එක අතර නම් තියෙන්නේ right මම දාපු ග්‍රිඩ් එක පරතරය අතර නම් තියෙන්නේ ඒ කියන්නේ 43200ත් 43600ත් අතර නම් දැන් ප්‍රයිස් එක මූව් වෙන්නේ මේක අනිවාර්යයෙන් මම දිගටම රන් කරනවා මගේ අර ප්‍රයිස් රේන්ජ් එකෙන් එළියට ගියොත් තමයි මම සලකා බලන්නේ මෙතන ටර්මිනේට් කරන්න මෙතන ටර්මිනේට් කියන අයිකන් එකෙන් ඔයාලට ටැබ් එකෙන් ඔයාලට ක්ලික් කරලා ටර්මිනේට් කරගන්න පුළුවන්. මේ දැනට ප්‍රොෆිට් එක මගේ වැඩි වෙන එක තමයි වෙන්නේ. ඉතින් අපි බලමු මේක මම දවසක් විතර රන් කරලා බලන්නම්. මම ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් ඒකේ රිසල්ට් එක. හැබැයි ඔයාලා බලන් දැනට මේක ප්‍රොෆිට් තමයි හම්බෙන්නේ. ගොඩක් වෙලාවට මේකෙන් ප්‍රොෆිට් ගන්න පුළුවන්. හැබැයි ගොඩක් ලොකු ප්‍රොෆිට් නෙවෙයි පොඩි පොඩි ප්‍රොෆිට් ගන්න පුළුවන්. ඒ වගේම තව එක දෙයක් තමයි මේවයි ග්‍රිඩ් කීපයක් ඔයාලට හදා ගන්න පුළුවන්. තව ග්‍රිඩ් එකක් ඕන මෙතන හදා ගන්න පුළුවන්. right ඒ වගේ ක්‍රමයක් ඉතින් මේකේ තියෙනවා ඉතින් අනිවාර්යෙන් try කරන්න මේ ඔයාට පොඩි ගණන් වලින් හරි profit එකක් ගන්න පුළුවන් loss වෙන්නේ නැතුව මේ grid trading වල හොඳටම පුරුදු වුණොත් ඉතින් අපි තමන් ඊළඟ වීඩියෝ එක මම දවසකින් දෙකකින් දාන්නම් මේකේ result එක පෙන්නලා දවසක් විතර මේක run කරලා මම කොච්චර profit එකක් ඔයාලට ගත්තද කියලා මම පෙන්නන්නම් ඉතින් ඒ වීඩියෝ එකෙන් හම්බෙමු එතකන් ඔයාලට සුබ දවසක්
හරි ඊට පස්සෙ ඔයා මෙතනින් එනකොට මෙතන ෆන්ඩින් කියලා එක තියෙනවා ඒකෙන් වෙන්නේ